සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. අදත් මම ඔයගොල්ලන්ට අලුත් දෙයක් කියලා දෙන්න. අලුත් දෙයක් නෙමෙයි අතරම. මේක ඔයාලා දන්නේ නැති දෙයක් කියලා දෙන්න තමයි ආවේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද Word document එකක page අලුතින් ගන්න සහ ඒ වගේම කොහොමද page එකක් අනවශ්‍ය page එකක් delete කරන්න කියලා. හරි. මුලින්ම මම මේ Word open කරගත්තා. ඊට පස්සේ දැන් මම මුලින්ම කියලා දෙන්න කොහොමද අලුතින් page එකක් add කරගන්නේ කියන එක. ඔයා යන්න ඕනේ insert එකට. insert එකට ගිහිල්ලා මෙන්න මෙතන පේනවා blank page කියන එක. මේ blank page කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට පේනවනේ page එක add වෙලා තියෙනවා. තව page එකක් ඕන නම් ඔයාලට යන්න තියෙන ආයත insert එකට ගියා ආයත blank page ක්ලික් කරා. මේ විදිහට ඕගොල්ලන්ට අවශ්‍ය වෙන විදිහට පිටු ගානක් add කරගන්න පුළුවන්. හරි මම මෙතන පිටු 3ක් add කරගෙන තියෙනවා. හරි දැන් අපි හිතමුකෝ ඔයාලට page එකක් අයින් කරන්න ඕනේ කියලා. දැන් මෙතන page 3ක් තියෙනවා. මට ඕනේ අන්තිම වෙන එකතු කරලා page එක අයින් කරන්න ඕනේ කියලා හිතමුකෝ. ඒකට කරන්න ඕනේ ඕගොල්ලෝ ඒ කියන්නේ කොහොමද page එක delete කරන්න කියන එක තමයි මම කියලා දෙන්න යන්නේ. දැන් ඔයාලා යන්න ඕනේ මේ view කියන තැනට. view කියන එකට ගියාම ඔයාලට පේනවා මේ show කියන එකට. show කියන එක යටතේ navigation pane කියලා එකක්. මේ navigation pane එකට යන්න. හරිද? navigation pane එකට ගියාම ඔයාලට පේන්න මේ headings, pages, results කියලා. මේ pages වලට යන්න. pages වලට ගිහිල්ලා මට මම මේ තුන්වෙනි page එක select කරලා මම මේක delete කරන්න ඕන. මේ තුන්වෙනි page එක select කරලා ඊට පස්සේ backspace එක. හරිද? ඒ විදිහට ඔයාලට page එක delete කරගන්න පුළුවන්. හරි. ඉතින් මේ වීඩියෝ එකෙන් කියලා දුන්න දේවල් ඔයගොල්ලන්ට තේරුණායි කියලා මම හිතනවා. තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. තවත් වටිනා tech videos අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. දිගටම මගේ channel එකත් එක්ක රැඳී සිටින්න කියලා ඉල්ලා සිටිනවා. තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් අදට වයිපුවා.